ඉතින් මේක ඕපන් කරලා මෙයාලට ඇතුලේ තියෙන වයින්, බ්‍රැන්ඩි ඒ වගේ දේවල් එකට එකතු කරලා හදන්නේ. ලබන්නා වූ නත්තල අවුරුදු ඔක්කොම සුබ වෙන්න කියලා පළවෙනි ඇඩ්වෙන්ට් කැන්ඩල් එක උඩ ලයිට් කරා. හෙලෝ කට්ටිය කොහොමද ඉතින්? ඔන්න අලුත් වීඩියෝ එක අරන් එනවා. ක්‍රිස්මස් මාසේ පටන් ගත්තා. ඉතින් දැන් ඔයාලා බලන්න ඇති අපේ ඩෙකොරේෂන් අපි සිලෙක්ට් කරන්න ගිය හැටි ඒ shopping කරපු වීඩියෝ එක බලන්න ඇති ළඟදී දැම්මේ. ඉතින් දැන් අද විශේෂම දෙයක් කරන්න යන්නේ අපි. ඒ වෙලාවේ අපි ගත්තා advent candle holder එකක්. ඉතින් අද පළවෙනි ඉරිදා මොකද කරන්න යන්නේ? අපි අද first candle එක light කරන්න යන්නේ. අපි මේකේ දැන් හතරක් තියෙනවා අපිට පළවෙනි සතියේ ඉරිදා ඉඳලා දිගටම හැම ඉරිදාවකම මේක ලයිට් කරනවා. ඉතින් මේ ට්‍රැඩිෂනල් දේවල් මේක යුරෝප් වලම තියෙන දෙයක්. ඉතින් මේක ඉස්සර ගොඩාක් ලොකුට සෙලිබ්‍රේට් කරපු දෙයක්. ඉතින් අද අපිත් ගෙදර ඒක පොඩ්ඩක් සෙලිබ්‍රේට් කරන්න බැලුවා. ඉතින් මේ වීඩියෝ එකේ අපි කතා වෙනවා ස්වීඩන් වල ට්‍රැඩිෂනල් කෑම බීම. මෙතන ඔයාලට පේනවා ඇති මේ වයින් එකක් නෙමෙයි තියෙන්නේ. ඉතින් මොකක්ද කියලා මම කියන්නම්. ඊට පස්සේ කෑම ජාතිත් තියෙනවා. තවත් විශේෂ දෙයක් තියෙනවා. ඒක ගැනත් කියන්නම්. ඇඩ්වෙන්ට් කැලෙන්ඩර් එකේ ඉතින් පොඩි අයට කැන්ඩි තියෙන පොඩි හැපනින් දෙයක් එයාලට. ඉතින් ඔන්න දැන් වැඩේ පටන් ගන්න යන්නේ. මෙයා තමයි මේ ගෙදර දැන් මේක විශේෂ දෙයක්. ගෙදර ඉන්න කට්ටියත් එක්කලා කරන්න ඕනේ. ඉතින් අපි ඔයගොල්ලොත් එක්කලා මේ පාර කරනවා මේක. ඉතින් දෙන්නම කරමු. අපි දෙන්නම කරන්න යන්නේ. ඉතින් ලබන්නා වූ නත්තල අවුරුදු ඔක්කොම සුබ වෙන්න කියලා පළවෙනි ඇඩ්වෙන්ට් කැන්ඩල් එක ඔන්න ලයිට් කරා. සන්තෝෂයි මේ පාර ඔයගොල්ලොත් එක්කම ඉතින් කරන්න හම්බෙච්ච එක. ඉතින් දැන් ක්‍රිස්මස් ඩෙකොරේෂන් කරන්න තියෙනවා. තව කෑම ගැනත් මම පොඩි විස්තරයක් කියන්නම්. මොකද මේ ස්පෙෂල් දෙයක් තමයි මේක. ඉතින් මේක ගැනත් මම කියන්නම්. එකතු වෙලා ඉන්න දිගටම. ඉතින් පොඩි අයට විශේෂම දෙයක් තමයි මේක ඇඩ්වෙන්ට් කැලෙන්ඩර් එකට අනුව දවස් ටික තියෙනවා දෙසැම්බර් මාසේ. ඒ දවසට අදාළව පොඩි වින්ඩෝ එකක් තියෙනවා. ඉතින් මේක ඕපන් කරලා මෙයාලට ඇතුලේ තියෙන කැන්ඩි ඉතින් ඇත්තටම අද 3 වෙනිදා. අපි මේක සාමාන්‍යයෙන් දෙසැම්බර් 1 වෙනිදා කරන්න ඕනේ. ඉතින් කැන්ඩි 3ක් ගන්න පුළුවන් වෙයි අද මෙයාට. ඉතින් ඔන්න මේක අපි කැන්ඩි 3ක් අම්මිටයි තාත්තිටත් එක්ක පුතා දැන් සෙකන්ඩ් එකයි තර්ඩ් එක ගන්න තාත්ති මේක පෙන්නන්න අන්කල්ලට ඇන්ටිලට. ස්නෝ කාට් එකක් තියෙන්නේ. චූටි චොක්ලට්. ඉතින් තව මේකේ ගොඩාක් දේවල් තියෙනවා. කැන්ඩි තියෙනවා, චූටි ටොයිස් තියෙනවා. ඉතින් ඒ වගේ ලස්සන කැලෙන්ඩර් එකක් තමයි මේක. ඉතින් දවස ගානේ හැබැයි අරින්න ඕනේ. දැන් අපි මෙයාට කොහොම හරි තියාගන්න ඕන නත්තල් ඉවරලා දෙසැම්බර් වෙනකම්. මේ තියෙන ජින්ගල් බෙල් එකක්. ඉතින් ඔයාට කාට් එක මට බෙල් එක. හරි. එහෙනම් මට ඔයා ගන්න දෙකම. එකද? එහෙනම් මම ගන්නද? හරි දැන් යමු මේ ක්‍රිස්මස් කෑම ගැන කියන්න. කෑමයි බීමයි මේ විශේෂ දේවල් ටිකක් විතරයි කියන්නේ. තව ගොඩක් දේවල් තියෙනවා. එකතු වෙලා ඉන්න. ඉතින් අපි කෑම ගැන කතා කරන හින්දා කෑම මේසෙම පොඩ්ඩක් ඉඳගත්තා පහු මම මේක ගැන එකටම කියන්නම්. මේක තමයි විශේෂම පානය. ඒ කියන්නේ මුළු දෙසැම්බර් මාසෙම හැම රටකම යුරෝපයේ ක්‍රිස්මස් මාකට් වල මේක අනිවාර්යයි. ඉතින් මේක මුල්ඩ් වයින් කියලා කියනවා. ස්වීඩන් වල නම් ග්ලොබ් කියලා තියෙන්නේ. හැම ක්‍රිස්මස් මාකට් එකකදීම මම ඔයාලට ඇත්තටම රෙකමන්ඩ් කරනවා try කරලා බලන්න. පොඩි ග්ලාස් එකකට හරි මග් එකකට හරි තමයි දෙන්නේ. මේක හීට් කරලා දෙන්නේ. ඉතින් ඇත්තටම මේක වයින් බ්‍රැන්ඩි ඒ වගේ දේවල් එකට එකතු කරලා හදන්නේ. ඇල්කොහොල් ෆ්‍රී ඒවා ඕන තරම් තියෙනවා සුපර් මාකට් වල. මේක නම් 2.2 වගේ තියෙනවා. ඉතින් ඇල්කොහොල් වොලියුම් එක. මේක හදන්නේ වයින් ඊට පස්සේ ඇපල් ජූස්, ග්‍රේප්ස් ඒ වගේ දේවල් දාලා සිනමන් ඇන්ඩ් ක්ලෝව් ඒ දෙක එකතු කරපුවාම තමයි මේකේ නියම රසය එන්නේ. ඒ කියන්නේ ඇත්තටම මේක කුරුඳු රසයි. ඉතින් මේක ගොඩාක් විශේෂයි. ඔයාලට ලංකාවෙත් මං හිතන්නේ හදන්න පුළුවන්.
මම මේක link එකක් description එකේ දාන්න try කරලා බලන්න හදන්න තියෙනවා නම් ඇත්තටම රසම බීමක් චුට්ටක් රත් කරලා ඒ කියන්නේ heat කරලා හිමේ ඉඳගෙන මග් එක තමයි මේක බොද්දි රස ගොඩක්ම දැනෙන්නේ. ඉතින් මේක මං කියපු දෙයක්. ඉතින් දැන් ඔන්න අපේ පොඩ්ඩටත් මොනවාද දෙයක් පෙන්වන්න තියෙනවලු. මේ එයා ආස දෙයක්. මොනවාද මේකේ නම? හයියෙන් කියන්නේ ඕනේ. ඉඟුරු පාන් මල්ලිව දන්නවනේ කට්ටියම. ඉතින් ජින්ජර් බ්‍රෙඩ් වලින් හදන බිස්කට් එකක්. මේක මොකද පුතේ ඩිසයින් එක? ෆ්ලවර් ඩිසයින් එකක්. ඉතින් මේකෙත් තියෙනවා ජින්ජර් තියෙනවා, සිනමන් තියෙනවා, ක්ලෝව් තියෙනවා. මේවා තමයි ට්‍රැඩිෂනල් කෑම. ඉතින් ස්වීඩන් වල නත්තලට. දැන් ඒක මෙයා කිව්වවන්න දැන් මෙයත් එකක් කියන්න යනවා කෑමක් ගැන. පෙන්නලම කියන්න. මේකට මේ lussekatter කියලාත් කියනවා, lucy buller කියලාත් කියනවා. ඔව්. ඒ නම් දෙකම පාවිච්චි කරනවා. මේ පෙන්වන්න ඔන්න මේ විදිහට තමයි ඒක තියෙන්නේ. මේක ගොඩක් ෆේමස් ඉතින් නත්තල් කාලෙට. අනිත් දවස්වලටත් තියෙනවා. හැබැයි ඉතින් නත්තල් කාලෙට මේක බේකරි වලින්ම ගන්නත් පුළුවන්. නැත්නම් සුපර් මාකට් වලින් ගන්නත් පුළුවන්. ඉතින් මම නිකන් වයින් එකකුත් තියලා තියෙනවා පොඩ්ඩක් කවර් කරලා තියෙන්නේ. අද අපේ පළවෙනි ඉරිදා නිසා ඉතින් පොඩ්ඩක් අපි සමරන්න හිතුවා. ග්ලොග් එකක් තියෙනවා. ඉතින් එකතු වෙලා ඉන්න යමු ඉක්මනින් ඩෙකරේෂන් පැත්තට. දැන් ක්‍රිස්මස් ට්‍රී එක ඩෙකරේට් කරන්න නේ. එක්සයිටඩ්ද? යමු එකතු වෙලා ඉන්න ඉතින්. ක්‍රිස්මස් ටී එක ඩෙකරේෂන් දැන් ඉවරයි. වැඩි වැඩිපුරම කරපු දෙන්න දැන් තීරේ පිටිපස්සේ ඉන්නේ. ස්ටාර් එක ගහන්න තමයි දැන් තියෙන්නේ සෙට් කරන්න. ඉතින් ඔන්න ලයිට්ස් ඔන් කරා. ඔන්න අපි ස්ටාර් එකක් දැම්මා. ඒක පොඩ්ඩක් වැනෙනවා. ග්ලොබ් බීලා වගේ. හරි. ඔන්න මේ අවුරුද්දේ ක්‍රිස්මස් ට්‍රී එක හදන්න ඔයගොල්ලොත් අපිත් එක්කලා හිටියා. එන්න. එයා එන්න. මම දැන් මේ අපේ ලස්සන ඩෙකරේෂන් එකක් තියෙනවා. ඔයාලට මතක ඇති ක්‍රිස්මස් අපි ගිය අර ඩෙකරේෂන් ගන්න ගිය වෙලාවේ මම කිව්වා කැන්ඩල්ස් තියනවා කියලා මේ ජනෙල් ගාවින්. අපේ දැන් තියෙන ඒවා ටිකක් මම පෙන්නන්න. මොකද ඒවා ටිකක් විශේෂ දේවල් මාර ලස්සනයි. ඔක එළියෙන් පෙනෙද්දිත් මම එළියනොත් පුළුවන් නම් බලන්නම් පෙන්නන්න. ඉතින් ඔන්න අපේ කට්ටියම දැන් ඔන්න ඉන්නවා. ඉතින් ඔයගොල්ලෝ අපිත් එක්කලා එකතු වෙලා ඉන්න. අර කැන්ඩල්ස් මං කිව්වා ජනෙල් ගාව තියෙන ලයිට් වලින් පස්සේ වීඩියෝ ක්ලිප් එක ඉවර වෙනවා. ඉතින්